අද අපි Adobe After Effects භාවිතා කරලා හදන්න යන්නේ මෙන්න මේක. Had to get it wrong to know just what I like. Now I'm falling. You say my name like I have never heard before. I'm indecisive, but this time I know for sure. I hope I'm not the only. හරි අපි බලමු කොහොමද අපි මේ audio visualize එක create කරගන්නේ Adobe After Effects use කරලා කියලා. හරි මුලින්ම Adobe After Effects open කරා මේක තමයි අපිට ලැබෙන interface එක. ඉතින් new composition එක click කරන්න. අපි මේක name කරගමු. audio reactor කියලා. අපි FPS 60 පාවිච්චි කරමු. 1080p resolution මම පාවිච්චි කරන්නේ. ඔයාලට කැමති ඕන නම් වෙනස් කරන්න පුළුවන් 720p වගේ. එතකොට අපි මේක music file එක නිසා විනාඩි 2කට හදාගමු composition එක time එක. ඔයාලට කැමති ගානක් හදන්න විනාඩි 10කට උනත් හදාගන්න පුළුවන්. ඔය සින්දු දිගයි නම් නැත්නම් ඔයගේ music file එක දිගයි නම් background color එක කැමති color එක select කරගන්න. මම black select කරගන්න. press okay button එක press කරන්න. හරි අපි අපේ composition එක create කරලා ඉවරයි. ඉතින් අපි පටන් ගමු කොහොමද ඒකේ අපේ ෆයිල් එකේ තියෙන effects එක add කරගන්න කියලා. දැන් මෙතන තමයි project එක අපිට ඕන දේවල් create කරගන්නේ. මෙතන right click කරලා new ගිහින් solid එක create කරගන්න. අපි ඒක rename කරගමු Reactor background කියලා. මොනවද වෙනස් කරන්න ඕනේ? color එක black ම තියාගමු. okay කරලා දැන් අපි හදාගත්තු Reactor background එක select කරන්න. ඊට පස්සේ effects and presets එකට ගිහින් CC particle systems 2 effect එක search කරන්න. particle systems 2 එක select කරගෙන ඒක drag කරලා මෙතන අතරින්න. ඒකට ඔයාලා බලන්න මෙතන effect control එක on වෙලා මේ ටික වෙනවා අපිට effects control ටික පෙන්වනවා. මේකේ P6 එකට යන්න. P6 එකේ velocity 0.5 කරන්න. ඊපස්සේ gravity 1 තියෙන්නේ gravity 0 කරන්න. ඔයාලා බලනවා example ලැබෙන animation එක. අපි කලින් තිබ්බු විදිහටම තිබ්බොත් මයි අඩා වැටෙන ගතියක් තියෙනවා. එතන බිමට කඩාගෙන වැටෙනවා. අපි ඒක නැති කරන්න gravity 0 add කරනවා. මේගොල්ලෝ මේක ස්ක්‍රීන් එක පුරා විහිදෙන වැඩි නිසා අපි velocity 0.5 add කරනවා. එතකොට ටික එක control වෙනවා. දැන් නැසනයි. ඊට පස්සේ P6 එක expand කරලා තිබ්බ එක right කරලා particles එකට P6 එකට යටින් එකට යන්න. ඒකේ particle type line කියන එක අපි select කරමු tripolygon. ඒක ලස්සනයි කියලා මට හිතෙනවා. ඊට පස්සේ birth size එක 0.1 add කරගන්න. ඊට පස්සේ depth size එක 0.1 add කරගන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලට කැමති color එකක් select කරන්න පුළුවන්. ඉතින් ඔය ආපහු යන්න effects and presets එකට. ඒකට ගිහිල්ලා search කරන්න find edges මේ effect එක අරින්න මෙතෙන් drag කරන්න. drag කරලා ඔයාලට පේනවා මේක highlight වෙලා වගේ පේනවා අපේ තියෙන particles ටික. එතන ඉස්සරහා තියෙන මෙතන find edges එකේ තියෙන inward එක ටික් කරන්න. අපි මේක color එක lazy ට add කරගමු white. ඔක්කොම white කරගමු. හරි. අපි create කළා. දැන් අපිට ඒක පෙන්නන්නේ මේ විදිහට ලස්සන animation එකක් පේනවා. tripolygon මෙහෙම එක. අපි යන් ඊළඟ step එකට අපේ react එක හදාගන්නේ කොහොමද කියලා බලන්න. මේකේ reactor background එක select කරලා තියෙනවා නම් මේ side එක click කරලා ඒක unselect කරන්න. ඊට පස්සේ මෙතන ඔයාලට තියෙන්නේ මෙහෙම rectangle එකක්. ඔයාලා ඒකට click කරගෙන ඉන්න. click කරගෙන ඉදී අපිට මෙහෙම option ටික වැටෙනවා. ඒ කියන්නේ තියෙන අනිත් shapes ටික මේකේ polygon tool එක select කරන්න. ඊට පස්සේ fill එකට click කරලා fill එක no fill දාලා stroke එක 15කට වගේ අපි තියාගමු stroke size එක.
දැන් මම සිලෙක්ට් කරගෙන ඩ්‍රෝ කරනවා control එකයි shift එකයි press කරගන්න. press කරගෙන වර ඕනි size එකට මේක ඩ්‍රෝ කරගන්න. හරි. මේ ඇති කියලා මම හිතනවා. දැන් මේකේ shape layer එක select කරලා තියෙන්නේ. මේකේ polystar 1 කියන එක expand කරගන්න. ඒකේ polystar path 1 කියන එක select කරන්න. polystar path 1 එකේ points එකේ point 5යි තියෙන්නේ. අපි point වැඩි කරමු 10ට වගේ. මෙතන පේනවා shape එක හැඩය වෙනස් වුණා ලස්සනට. අපිට එච්චර දැනග ගන්න ඕනේ. හරි. දැන් shape layer එක select කරන්න. මේක අපි expand කරපු එක hide කරමු. shape layer එක select කරලා control එකයි alt එකයි home එක press කරන්න. anchor points මැදට එන්න. අපි center එකට align කරගන්න ඕන නිසා දැන් ඉඳි මේක center එකට align වුණා. හරි. දැන් අපිට ඕනේ music file එක add කරගන්න. මේක ඔයාලා මෙහෙම copy කරද්දි මෙතෙන් copy කරන්න බෑ කියලා වැටෙනවා. අනිවාර්යයෙන් වැටෙන්න ඕනේ. මෙතන බලන්න ඕනේ effects controls panel එක තමයි අපිට on වෙලා තියෙන්නේ. effect control panel එකට ඒක copy කරන්න බෑ. අපි copy කරන්න ඕනේ project file එක නිසා ඉස්සෙන් තියෙන project එක click කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයගේ file එක drag කරන්න මෙතෙන් copy කරන්න. copy වෙනවා. හරි. අපි ඔය file එක add කරගත්තා. දැන් අපි හදන Reactor එකට add කරගමු. මෙතෙන් drag කරලා තයින්න. ඊට පස්සේ ඒක select කරලා අපි mp3 file එක select කරලා double press කරන්න L දෙසරයක් press කරන එක විදියට එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඒකේ අපි දාපු song එකේ waveform sound පෙන්නනවා. හරි. අපි මේකට මේ waveform එකට React එක හදා ගන්න ඕන නිසා අපි දාපු mp3 file එකට right click කරන්න. right click කරලා keyframe assistant ගිහින් convert audio to keyframes press කරන්න. එතකොට අලුත් layer එකක් අපිට හැදෙනවා. layer එක මේ විදිහට බලා ගන්න පුළුවන් audio amplitude කියලා. දැන් audio amplitude layer එක click කරලා select කරගෙන U press කරන්න. U press කරාම ඔයාලට බලා ගන්න පුළුවන් ඒක අපි හදාගත්තු keyframe ටික expand වෙලා අපිට පේනවා. හරි. අපි දැන් shape layer එක select කරන්න expand කරන්න ඉස්සරහින් expand කරලා contents එකේ content කෙලින්ම ඉස්සරහ extend කරගෙන ඉඳලා තියෙනවා add button එකක් තියෙනවා add button එක add click කරලා ඊට මෙන්න zigzag එක select කරන්න. එතකොට zigzag එකක් create වුණා. zigzag එක expand කරන්න. expand එකේ size තියෙනවා. size 0 දාගන්න. right segment එකත් 0 දාගන්න. sorry 0. ඊට පස්සේ අපි මේක මේ අපි හදාගත්තු shape එක අපි දාගත්තු music එකේ waveforms වලට react කරන්න හදාගන්න ඕනේ. ඒ නිසා මේ size කියන එකේ අපි alt එක press කරගෙන size කියන එක ඉස්සරහා මේ තියෙන stopwatch icon එකේ alt එක press කරගෙන ඒ icon එකට click කරන්න. එතකොට මේ විදිහේ content box එකත් එක්ක එකක් ලැබෙනවා අර මේකේ මෙන්න මේ තියෙන තුන්වෙනි තියෙන එක ඒක ක්ලික් කරලා drag කරන්න පුළුවන් drag කරලා උඩට යන්න. sorry මේකේ අපි කලින් හදාගත්තු keyframe assistant එකෙන් හදාගත්තු keyframes වල යටම තියෙන both channels එකේ slide කියන එක drag කරන්න. drag කරලා click කරගෙන ගිහින් drop කරන්න. scroll බලනකොට මෙතන add වෙන command එක. හරි. අපි දැන් වීඩියෝ බලුවා. අපේ music එකට මේ shape එකේ හැඩය වෙනස් වෙනවා. I've always been the one. හරි. zigzag එක අපි හදාගෙන ඉවරයි. හරි. ආපහු shape layer එකට යන්න අපි තව ටිකක් ලස්සන කරලා add කරමු. shape layer එකේ ගිහින් කලින් අපි zigzag add කරගත්තා වගේ contents එකේ add button එක press කරන්න. මේකේ twist කියන එක add කරගන්න. twist එක expand කරගන්න. මේකෙත් alt එක press කරගෙන angle එක ඉස්සරහ තියෙන stopwatch icon එකට click කරන්න. මේ විදිහට මේක ඔන්න වෙනවා. ඊට පස්සේ ආපහු අරගෙන මේක parent කරමු. අපි both channel slide එකට drop කරමු. හරි. අපිට දැන් මෙතන පේනවා. ඒකේ code එක අපි එක reaction පස් ගුණයක් වැඩි කරගමු තව.
ස්ටාර් 5 ඇඩ් කරගමු. ස්ටාර් 5 ඇඩ් කරාම 5 ගුණයක් රියැක්ෂන් වැඩි වෙනවා තව. ඒත් මන්දි වගේ නම් අපිට ඇඩ් කරගන්න පුළුවන් 10 ගුණයක් වගේ. හරි අපි එක 10 ගුණයක් රියැක්ට් කරන්න ඇඩ් කරගත්තා. ඒතකොට වෙනවා මේ විදිහේ තැන්වලදී කැතයි. අපි එක හදාගන්න ඕන නිසා shape layer එකේ polystar 1 එකට ගිහින් polystar path 1 එකට ගිහින් points ගන්න ටිකක් වැඩි කරලා බලමු. ඔයාලට පේනවා මේ වගේ කැතර තිබ්බ එක ලස්සන වෙලා එනවා. 16ට වගේ දැම්මම හරි දැන් ලස්සනයි. හොඳ ලස්සන හැඩයක්. එතන දැන් නියමයි. එහෙනම් අපි මේ ටික හදාගෙන ඉවරයි. දැන් අපි මේකට කලර් සෙට් කරලා හදමු. ඔයාලට මීට වඩා ඇඩ් කරගන්න ඕන නම් තමන් කැමති විදිහට වෙනස් කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. පොයින්ට්ස් අඩු කරන්න හරි මේ ගන්න හරි කැමති ගානක් දාගන්න පුළුවන්. මම 16 තියාගන්න. හරි. ඔක්කොම එක්ස්පෑන්ඩ් කරලා හයිඩ් කරමු. මේ දින අපේ ලේයර්ස් ටික. හරි. අපි දැන් මේ හදාගත්තු එකේ අපි මේ ප්‍රිවිව් එක ගද්දි ප්‍රිවිව් එකේ මැද අපි හදාගත්තු ට්‍රයිපොලිගන් ස්පෝන් වෙනවා පේනවා. අපි ඒක නැති කරමු. ලස්සන පේන්නේ. ඒකට හොඳට පේන තරම් සෙට් කරමු. හරිද? shape layer select කරන්න. shape layer එකේ duplicate එකක් කරගන්න Ctrl+D press කරන්න. ඊට පස්සේ shape layer 2 එකක් හැදෙනවා. shape layer 1 select කරලා fill එකට යන්න. fill එක color solid color දාන්න. මේ fill එක මේ open කරගන්න. fill කියන එකට click කරන්න. ඊට පස්සේ color එක select කරන්න. color එකට click කරලා white වගේ color එකක් add කරගන්න. හරි. ඊට පස්සේ reactor background select කරගන්න. layer එක. ඊට පස්සේ මේකේ crack matte කියන කොටස පේන් තිබ්බේ නැත්නම් කියන්නේ මෙහෙම තිබ්බොත් keyboard එකේ F4 button එක ඔබන්න. එතකොට මේ විදිහට expand වෙලා crack matte line එක පේනවා. ඒකේ reactor background එකේ දාන්න alpha inverted matte කියන එක shape layer 1 කියලා තියෙන එක. හරි. දැන් ඔයාලට බල ගන්න පුළුවන් අපි සාර්ථක එක හැදුවා. දැන් අපිට preview එකේ shape එකේ matte ස්පොන් එක පේන්නේ. හරි. අපි යන් ඊළඟ step එකට. හරි. අපි දැන් මේකට color set කරලා ලස්සන කරලා ගමු. shape layer 2 අපි rename කරගමු. audio reactor කියලා මේක shape layer 2 එක rename කරගමු. audio reactor mask කියලා. හරි. audio reactor මේක select කරගන්න. ඒ කියන්නේ shape layer 2 එක. ඊට පස්සේ effects and presets එකට ගිහින් gradient කියන search කරන්න. එතකොට ඔයාලට 4 color gradient effect එක ගහලා ඒක උඩට drag කරන්න. එතකොට මේ විදිහට අපේ shape එකට colors add වෙනවා. අපි stroke එක ටිකක් අඩු කරගමු. 12ට වගේ. හරි. දැන් මේකේ effect එක select කරාම මේ එතන anchor points 4ක් අපිට පේනවා. ඒ anchor points අපේ තියෙන shape එක ලං කරලා තියමු. එතකොට අපිට colors ලස්සන ළඟ හොඳට පේනවා. හතරම ලං කරමු. හරි. දැන් අපි කැමති පාට ඇඩ් කරමු. ඔයාලට කැමති කලර් එකක් මේකට ඇඩ් කරන්න පුළුවන්. ඕකේ. හරි. ඊළඟට audio react කියන එක ආපහු select කරගන්න. තව පොඩ්ඩක් මේකට තව part ටිකක් ඇඩ් කරගමු. part ටික ලස්සන කරගන්න. curves add කරමු. හරි. effects and presets එකට ගිහින් curves කියලා search කරන්න. curves drag කරන්න මෙතන. ඊට පස්සේ මේක මේ විදිහට drag කරන්න. ලස්සන color එකක් එනක. මේ වගේ place එකට drag කරලා දාන්න. colors ඔක්කොම rose පාට වුන නිසා අපි ටිකක් ඒක වෙනස් කරගමු. දැන් colors අපි දාගමු. light colors use කරමු. හරි. අපි මෙහෙම ඇඩ් කරගත්තට පස්සේ audio reactor එක ආපහු Ctrl+D press කරලා තවත් copy එකක් හදාගන්න. එතකොට audio reactor 2 create වෙනවා.
2 එක වන්නයි තියෙන්නේ. audio reactor 2 එකම select කරලා තියෙද්දි effects and presets එකට ගිහින් fast box blur effect එක search කරලා fast box blur එක drag කරලා මේ layer එකට, ඒ කියන්නේ audio reactor 2 layer එකට මෙහෙම drag කරොත් වැටෙන්නේ අපේ background layer එකට. background layer එපා මේ audio reactor 2 layer එකට drag කරන්න. ඊට පස්සේ මෙතන blur dimensions horizontal දාන්න. horizontal දාලා blur radius 100 add කරන්න. අපිනවා ලස්සනට මේ blur එක add වුණා. එතකොට අපි අපේ reactor එක create කරලා ඉවරයි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.